යාළුවනේ. හලෝ රත්තරන් යාළුවනේ. ආයෙ එන්නේ. බ්‍රෝ සෙට් වෙන්නේ නෑ නේ. කියන්න ඔයාලට දැන් මොකද්ද කියන්න තියෙන්නේ DSI එක ගැන. චාටර් චාටර් දැන් DSI නම් රෑක්. ඒ ගයිස් මොනවත් පේන්නේ නෑ නේද? Guys, we are going to watch the Deval Madi Shanti Karana today. So let's go. යාළුවනේ වැඩක් නෑ වගේ. හලෝ. එනවනේ. බං ගෞරවයෙන් අපි ආරාධනා කරන සිටිනවා. ඒ වගේම තමයි දේශීය සුපිරි නේ බං මේ කොල්ලේ. චාමිරු වහන්සේ ඉන්නවා ඈ. සබ් කරපන්. කරේ නැත්තම් ඈ. සබ්ස්ක්‍රයිබ් සබ්ස්ක්‍රයිබ් කරපන්. වීඩියෝ ගන්න වීඩියෝ ගන්න. යවපන් ඇඩ් එක අල්ලපන් ටිකක්. තිනුර නිම්ස. දෙන්න මේක ගැන. ඇත්ත වශයෙන්ම මට ඇත්තටම ඕක කපන්න මොකුත් කියන්න දෙයක් නෑ ඇත්තටම. උඹ sure. I just wanted to say thanks. ඒ තිනුව යන යනවද? හරි. ඒ කොච්චර සූම් කරනවද මන්ද ඔකේ? යාළුවෝ පේනවනේ. 2x විතර අර මේකට ලෙන්ස් එකක් දාන්න ඕන. ලැජ්ජයි යාළුවෝ. ඉතින් ඔයාව රෙකෝඩ් වෙනවා ඈ. ඒ වීඩියෝ ඔෆ් කරපන්. It was at this moment that he knew. He fucked up. එහෙනම් ගලව වෙනත් තමයි. අධ්‍යාපන කටයුතු වඩා වැඩි දියුණු වේවා. යාළුවනේ. හොඳයි, හැමෝටම දේව ආශිර්වාද ලැබේවා. යා. මම කියන්න තියෙන විශේෂම කාරණේ. අපේ බේස්බෝල් ටීම් එකේ කැචර් අම්මට උඩු. අරන් එන්නේ හැමදාම. ආත් මාර වැඩේ වුණේ. ඇයි මොකද්ද උනේ? ඕකට කියන්න. කියපන්. ඕකට කිව්වොත් එහෙම මගේ පිහිට ලැබ කරුණා වෙතා. මාට අල්ලන්න එපා. සෙකන්ඩ් වා. ඔව්. කොහේ යන්නේ? ඔහි යන්නේ බදනල වහලා. ඔහි යන්නේ ඒ මොනවා හරි ඔගේ බ්ලොග් එක. මොන ඒක නෙමෙයි මේ. GoPro මොකද්ද? මං ගත්තේ නෑ. ගත්තේ නැද්ද? Guys, we got a got to be. කළමනාකාර අධ්‍යක්ෂකතුමන්ලා මේ පැත්තට පොඩ්ඩක් කරකන්න. මෙහෙට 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 ගන්න. මෙහෙට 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 මෙහෙට. ආ ඔව් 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 ඔව්. දේව සලම කෑපතේ. උදේ කන කෑවලා. දෙවුල් මඩුව is over guys. අපි දැන් ගෙදර යනවා. අම්මට ඉන්නේ බං ආ ඩයල් එක. දෙයක් වුණාට පස්සේ බලනවා මොකද්ද හේතුව කියලා. ට්‍රැෆික් ට්‍රැෆික්. අනේ ඉන්න. අනේ ඉන්න. ගයිස් පට්ට ට්‍රැෆික් එකක් තින්නේ. ගයිස් එළියට ආවා. ගයිස් අපි ගෙදර ආවා..